හත්වන පාඩම. බබා අඬනවා. The baby is crying. ඔහුට බඩගිනි වෙන්නේ නැති. Maybe he is hungry. ඔහුගේ මව ගෙදර නැහැ. His mother is not at home. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. බබා අඬනවද? Is the baby crying? ඔව්, ඔහු අඬනවා. Yes, he is crying. ඔහුට වයස කීයද? How old is he? ඔහුට අවුරුද්දක් විතරයි. He is only 1 year old. ඔහු සුරතල් බබෙක්ද? Is he a cute baby? ඔව්, ඔහු සුරතල් බබෙක්. Yes, he is a cute baby. ඇයි ඔහු අඬන්නේ? Why is he crying? ඔහුට බඩගිනි වෙන්නේ නැති. Maybe he is hungry. අපිට බැරිද ඔහුට කවන්න? Can't we feed him? අපි උත්සාහ කරමු. Let's try. ඔහුගේ මව ගෙදර නැද්ද? Isn't his mother at home? නෑ, ඇය ගෙදර නෑ. No, she is not at home. ඇය කොහෙද? Where is she? ඇය පොලට ගිහිල්ලා. She has gone to the fair. අටවන පාඩම. අද මට නිවාඩු දිනයක්. Today is a holiday for me. ඉතින් මම විවේකීව ඉන්නවා. So I am free. මම බලාපොරොත්තු වෙනවා වෙරළට යන්න හවසට. I hope to go to the beach in the evening. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. අද ඔයාට නිවාඩු දවසක්ද? Is today a holiday for you? ඔව්, අද මට නිවාඩු දිනයක්. Yes, today is a holiday for me. අද ඔයා වැඩට යන්නේ නැද්ද? Aren't you going to work today? නෑ, අද මම වැඩට යන්නේ නෑ. No, I'm not going to work today. ඔයාද නිදහස්ද? Are you free today? ඔව්, මම අද නිදහස්. Yes, I am free today. ඔයාද කාර්යබහුල නැද්ද? Aren't you busy today? නෑ, මම අද කාර්යබහුල නෑ. No, I'm not busy today. ඔයා වෙරළට යන්න බලාපොරොත්තු වෙනවද? Do you hope to go to the beach? ඔව්, මම වෙරළට යන්න බලාපොරොත්තු වෙනවා. Yes, I hope to go to the beach. කා සමගද ඔයා යන්නේ? With whom are you going there? මම යනවා මගේ මිතුරන් සමග. I'm going with my friends. නවවන පාඩම. කමල් වෛද්‍යවරයෙක්. Kamal is a doctor. ඔහු වැඩ කරනවා මහරෝහලේ. He works at the general hospital. ඔහුට කාර් එකක් තියෙනවා. He has a car. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. කමල් වෛද්‍යවරයෙක්ද? Is Kamal a doctor? ඔව්, කමල් වෛද්‍යවරයෙක්. Yes, Kamal is a doctor. කමල් ව්‍යාපාරිකයෙක් නෙවෙයිද? Isn't Kamal a businessman? නෑ, කමල් ව්‍යාපාරිකයෙක් නෙවෙයි. No, Kamal isn't a businessman. ඔහු කොහෙද වැඩ කරන්නේ? Where does he work? ඔහු වැඩ කරන්නේ මහරෝහලේ. He works at the general hospital. ඔහු ඉරිදා වැඩ කරන්නේ නැද්ද? Doesn't he work on Sunday? ඔහුට නිවාඩු ඉරිදාට. He is free on Sunday. ඔහුට කාර් එකක් තියෙනවද? Does he have a car? ඔව්, ඔහුට කාර් එකක් තියෙනවා. Yes, he has a car. ඔහුට ලොරියක් නැද්ද? Doesn't he have a lorry? නෑ, ඔහුට ලොරියක් නෑ. No, he doesn't have a lorry. දහවන පාඩම. ඇය ගුරුවරියක්. She is a teacher. ඇය ඉංග්‍රීසි උගන්වනවා. She's teaching English. ඇයට පුතෙක් ඉන්නවා. She has a son. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඇය ගුරුවරියක්ද?
Is she a teacher? ඔව් ඇය ගුරුවරියක්. Yes, she is a teacher. ඇය හෙදියක් නෙවෙයිද? Isn't she a nurse? නෑ ඇය හෙදියක් නෙවෙයි. No, she isn't a nurse. ඇය මොනවද උගන්වන්නේ? What is she teaching? ඇය උගන්වන්නේ ඉංග්‍රීසි. She is teaching English. ඇය විද්‍යාව උගන්වන්නේ නැද්ද? Isn't she teaching science? නෑ ඇය විද්‍යාව උගන්වන්නේ නෑ. No, she isn't teaching science. ඇයට පුතෙක් ඉන්නවද? Does she have a son? ඔව් ඇයට පුතෙක් ඉන්නවා. Yes, she has a son. ඇයට දුවෙක් නැද්ද? Doesn't she have a daughter? නෑ ඇයට දුවෙක් නෑ. No, she doesn't have a daughter. ඇයට ළමයි කී දෙනෙක් ඉන්නවද? How many children does she have? ඇයට ළමයි දෙන්නෙක් ඉන්නවා. She has 2 children. 11 වන පාඩම. මම පුස්තකාලයේ සමාජිකයෙක්. I'm a member of the library. ඔබට සමාජිකයෙක් වෙන්න ඕනේ නම් ඔබ ඉල්ලුම් පතක් පුරවන්න ඕනේ. If you want to be a member, you should fill an application. ඔබ එය පුස්තකාලාධිපතිට දෙන්න ඕනේ. You should give it to the librarian. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔයා පුස්තකාලයේ සමාජිකයෙක්ද? Are you a member of the library? ඔව් මම පුස්තකාලයේ සමාජිකයෙක්. Yes, I'm a member of the library. මට සමාජිකයෙක් වෙන්න පුළුවන්ද? Can I be a member? ඇත්තෙන්ම ඔබටත් සමාජිකයෙක් වෙන්න පුළුවන්. Of course, you also can be a member. මම මොනවද කරන්න ඕනේ සමාජිකයෙක් වෙන්න? What should I do to be a member? ඔයා ඉල්ලුම් පතක් පුරවන්න ඕනේ. You should fill an application ඔයා එය පුස්තකාලාධිපතිට දෙන්න ඕනේ. and give it to the librarian. එපමණද? Is that all? නෑ ඔයාට වෙනවා සමාජික මුදලක් ගෙවන්න. No, you have to pay a membership fee. මම කීයක් ගෙවන්න ඕනේද? How much should I pay? රුපියල් 500ක් විතර වෙන්න ඇති. Maybe about 500 rupees? ඕන කෙනෙකුට සමාජිකයෙක් වෙන්න පුළුවන්ද? Can anyone be a member? නෑ ඔබ පදිංචිකරුවෙක් වෙන්න ඕනේ ප්‍රදේශය තුල. No, you should be a resident in the area. 12 වන පාඩම. මම බසයක් එනකන් ඉන්නේ. I'm waiting for a bus. මම නුවර යනවා. I'm going to Kandy. බසයක් තියෙනවා 10:30ට. There is a bus at 10:30. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඇයි ඔයා මෙතන? Why are you here? මම බසයක් එනකන් ඉන්නවා. I'm waiting for a bus. ඔයා කොහෙද යන්නේ? Where are you going? මම නුවර යනවා. I'm going to Kandy. ඇයි ඔයා නුවර යන්නේ? Why are you going to Kandy? මම නුවර යන්නේ ව්‍යාපාර කටයුත්තකට. I'm going to Kandy for a business matter. කවද්ද ඔයා නැවත එන්නේ? When are you coming back? මම නැවත එනවා දින 2කින්. I'm coming back in 2 days. බසයක් තියනවද මේ වෙලාවට? Is there a bus at this time? ඔව් බසයක් තියෙනවා 10:30ට. Yes, there is a bus at 10:30. ඔයාට දුම්රිය යන්න බැරිද? Can't you go by train? දුම්රියක් නෑ නුවරට. There is no train to Kandy.